आयुबोवान जूनियर टाइम्स पत्रिकाशे ओबवितगेने नमम पारमियालोक जयवर्धन मुलिन्म प्रधान पत्रिकास्थल पोलिर वहित शिष्य नय आयदुम क्रीम अरंबे पियांबन कार्यकट अवसर फुकुशिमा जलय मुदाहरीमट वसर 12कट पशु अवसर दिनन दिनुन सोंपन रग्बी पासल पिटिया දැන් පුවත් සවිස්තරාත්මකව පොලිස් රහිත ශේෂණ යෝජනා ක්‍රමයේ හත්පන අධීර සඳහා ආයුධපත් කැඳවීම පසුගිය 4 වෙනිදා ආරම්භ වුණා. එය අගෝස්තු මාස 7 වෙනිදායින් අවසන් වනවා. මේ සඳහා 2019 2020 සහ 2021 වර්ෂයන්හි පැවැත්වු අධ්‍යන පොත් සාධක පත්‍ර උසස් පෙළ විභාගයේ සමත් සිසුන් සුදුසුකම් ලබනවා. आयुधपथ www.studentloans.moh.gov.lk से मार्गगत मुकल है कि अतर एम वे बड़वीट पिवस पोली रहित शिष्य नायोजना क्रमे शिष्य अद्भुत परशील कर अदाल सील तुरु लबागत है कि बिंदु वाई हताय बिंदु वाई तिस्पहाय पनस्पहाय नमसे हेत्तवे सिट हेत्त नमे दक्वा दुरकतन अंक एमती मेन बड़ी विस्तर लबागत है कि कुरुणागल मलयदेव विद्यालय बाल दक्ष कंडायम विसिन संविधानय कनु लबु संपत्रणबक अनुस्मरण अभियोगता कुशलान गवेषण तरगावलिय पसुगियदा पवत्पुना 1999 वर्षेदी आरंभ वू संपत् रणवक अनुस्मरण अभियोगता कुशलानय मेवर पवत्तुने 27वेनि वतावटयि पासल रसक नियोजने क्रमेन बाल दक्ष कंडायम रसक मीट सहभागी वुणा बालिका शिशुरताव्य गंभा भंडार नायक विद्यालय दिनागत बालिका शिशुरताव्य महानुवर पुष्पदान बालिका विद्यालय कंडायम दिनागत विराम ननतुरुव विदेश पद बलापुर पृथ्वी मत वार्ता उनसुम काल समय पसुगे दिन की हिपेदी गिविगिया अधिक कार्बन विमोचने सह एल नीनो तत्व मीट बलपैभव विद्याज्ञीन पेन्वा दिनवा සෑම වසරකම මෙම වකවානුවේදී උතුරු අර්ධගෝලයේ උණුසුම් වීම සාමාන්‍ය තත්ත්වයක් වුවද එල් නීනෝ තත්ත්වයේ හේතුවෙන් මෙවර එය ආසියාව යුරෝපය සහ උතුරු ඇමරිකා කලාපතෙක් පැතිර යාම දක්නට ලැබුණා. එක්සත් ජාතීන්ගේ කාලගුණ ඒජන්සිය මෙම විශේෂ තත්ත්වය ගැන අවධානයෙන් පසු වෙනවා. ලෝක කාලගුණ සංවිධානය මෙම තත්ත්වය නිසා ඇතිවන බලපෑම් වලින් මිනිසුන් සහ ජීවනෝපායන් ආරක්ෂා කර ගැනීමට කටයුතු කරන ලෙස බලපෑමට ලක්විය හැකි රටවල පාලකින්ගෙන් ඉල්ලා සිටිනවා. एलिनो सह लानीनो तत्व्यान पृथ्वी देशगुण पद्धति उच्चावचनयान प्रतिविरुद्ध अवस्था दिगवनातर एमगिन कालगुणे लेवगिनी परिसर पद्धति असमतुलित वीम सह लोपुरा आर्थिकयान केरेहि सलकियुतु प्रतिविपाक ऐति कल हेकि मुहुदे मतुपिट उष्णत्व सलकियुतु लेस पहलयाम एलिनो तत्वे प्रधान लक्षणयक् वनवा एमनिसा मतुपिट वायुवे मध्यस्थ उष्णत्व सेल्सियस अंशक 17 दक्वा इहलयामक वार्ता वी तिबुणा अवसन वरट एलिनो तत्व्यग्निसा पृथ्वी मत अधिक उणुसुमकतिपतिबेन्ने सेवसरेदी पियासर कल हकि मोटर रथयक परीक्षण कटयुतु सदहा अमेरिकानो फेडरल गुवन सेवा परिपालने विसिन अवसर लबा दी तिबेनवा पर्यवेषण प्रदर्शन सह संवर्धन कार्यन सदहा मेम अवसर हिमि वियत्ते अमेरिकावे एलेफ ऑटोमोटिव समागमटाई विद्युत रथयाग्वनमे पियासर सह मार्ग धावने विर्विन निपत वीमट सलसुम करति बेनवा तिरासातर रिचु पियासरियाक लबागत है कि मेमरते मार्गेग धावने दे एक आरोपने केन सतुम दिसियां सह गुने दी सतुम एक सिय दहायक दुरंद गमन कल है कि वन लेस निपतवाति बेनवा परिसर हितकामी वेगवत रथयाग लेस दिवनु करेति मेमरते 2025 वसरे दे विलंद पुलट निकुत किरीमट एलेफ ऑटोमोटिव समागमे अपेक्षावाई डॉलर लक्ष तुनक पमन मिलकट विलद पोलट निकुत किरीमट अपेक्षा कनु लबन मेम मोटर रथ इतिहास विशाल पिम्मकुनु एति बव समागम पवसनवा
කෙසේ වෙතත් 2015 වසරේ සිට අතදා බලමින් නැති මෙම මෝටර රථයේ ඉදිරි පරීක්ෂණ සහ අතදා බැලීම් කටයුතු සඳහා එක්සත් ජනපදයේ ජාතික මාර්ග ආරක්ෂණ දෙපාර්තමේන්තුවේ අවසරය මෙතෙක් හිමි වී නැත. जपाने फुकुशिमा नैष्टिक बलागारे विनाश वियामेदी एकतु वू जालेय टोन मिलियन एक दशम तूनाक परिसरेट मुदा हरीमट नोहैकिव तवमत्तेहि सुरक्षितव कपटा कर तिबेनवा एम जाले न्याष्टिक अपत्रव्य मिश्र बैविनी जपानेलाकी මේපිලිබඳව වසර දෙකක පරීක්ෂණයකින් අනතුරුව එක්සත් ජාතීන්ගේ විශේෂ නියෝජිත කණ්ඩායමක් පවසන්නේ මෙම ජල ප්‍රමාණය පැසිෆික් සාගරයට මුදාහල හැකි බවයි. අසල්වැසි කොරියාව ඒ සම්බන්ධයෙන් විශේෂ අවධානයෙන් පසුවන අතර ඒ සඳහා එක්සත් ජාතීන්ගේ විශේෂඥ මණ්ඩලයේ අදහස් ප්‍රමාණවත් නොවන බව චීනය පවසනවා. මෙම අපජලයේ පිරීමේ කටයුත්තට ජපානය විශේෂ පද්ධතියක්ද සකස් කර ඇති අතර ජාත්‍යන්තර නියෂ්ටික ශක්ති ඒජන්සියේ නිරීක්ෂණය මත මුහුදු පතුලට එන උමන් මගකින් ජලය මුදා හැරීමටද සැලසුම් කර තිබෙනවා. දැන් සතියේ සටහන. ජූලි 11 ලෝක ජනගහන දිනය. ලෝක ජනගහනය මුහුණ දෙන පොදු ගැටලු ඉස්මතු කිරීම වෙනුවෙන් ලෝක ජනගහන දිනය නම් කර තිබෙනවා. වැඩිවන ජනගහනයට සාපේක්ෂව පිරිසර නොවන හරින් සම්පත් භාවිත පිළිබඳව වැඩි අවධානයක් යොමු කිරීමද මෙම දිනේදී සිදු කෙරේ. නන්නරින් මිනිසුන් අවතන් වීම නිසා ලෝ පුරා මතුවැදි ගැටලුකාරී තත්ත්වය පිළිබඳවද ලෝක ජනගහන දිනේදී සැලකිල්ලට ගැනෙන තවත් ප්‍රධාන කරුණකි. සංඛ්‍යා ලේඛනවලට අනුව මේ වසරේ මිලියන 100ක පමණ ජනතාවක් අවතන්ව සිටි. ස්ත්‍රී පුරුෂ අසමානතාව අධ්‍යාපනයේ හා සෞඛ්‍ය සේවාවේ අයිතිය පිළිබඳවද ලෝක ජනගහන දිනේදී අවධානය යොමු කෙරේ. 1990 මුල්පාගයේදී පුද්ගලයෙකුගේ දල ආය අපේක්ෂාව 64.6ක් වූ අතර එය 2019දී 72.6 දක්වා ඉහළ ගොස් තිබේ. ලෝක ජනගහනයේ පළමු බිලියනය 1804 දී වාර්තා විය. දෙවන බිලියනය 1927 දී වාර්තා වූ අතර දෙවන බිලියනය 1960 දී වාර්තා විය. වසර 2000 වන විට ලෝක ජනගහනය බිලියන 6 දක්වා වර්ධනය වූ අතර 2022 වසරේදී බිලියන 8 සීමාව ඉක්ම විය. 2057 වන විට ලෝක ජනගහනය බිලියන 10ක් වනු ඇති බවට පුරෝකථනය කර තිබේ. මේ වන විට ලෝ වැඩිම ජනගහනය සිටින රට වන්නේ ඉන්දියාවයි. ජූලි 15 ලෝක තරුණ නිපුණතා දිනය. රැකියා සහ ව්‍යවසායිකත්වය සඳහා තරුණයන් නිපුණතාවරින් බල ගැන්වීම මෙම දිනේ සැඳරීමේ අරමුණයි. ලෝක තරුණ නිපුණතා දිනය පළමුවරට සමරනු ලැබුවේ 2014 වසරේදී. තිරසාර සංවර්ධනය අරමුණු කර ගැනීමට තරුණයන් නිපුණයින් වී සිටීම අත්‍යවශ්‍ය ලෙස සැලකේ. තාක්ෂණික අධ්‍යාපනයේ හා වෘත්තීය පුහුණුව ඒ වෙනුවෙන් ඉවහල් වේ. සේවා යෝජකයන් ප්‍රතිපත්ති සම්පාදකයන් සහ රාජ්‍යන්හි සංවර්ධන සහකරුවන් මෙහි පාර්ශවකරුවන් වේ. තාක්ෂණික අධ්‍යාපනයේ හා වෘත්තීය පුහුණුවේදී ස්ත්‍රී පුරුෂ භේදයකින් තොරව සම අවස්ථා උදා කර දීම ඉතා වැදගත් බව මෙම දිනේදී ඉස්මතු කරන තවත් කරුණකි. නිපුණතා වෙනුවෙන් නව දැනුම සහ අගයන් එකතු කිරීමට විශේෂ වැඩපිළිවෙළක් සකස් කර ඇති අතර මේ වෙනුවෙන් ජූලි 7 සහ 8 දෙදින විශේෂ උත්සවයක්ද සංවිධානය කර ඇත. එක්සත් ජාතීන්ගේ තරුණ කටයුතු ලේකම් කාර්යාලය එක්සත් ජාතීන්ගේ පෘතුගාල සහ ශ්‍රී ලංකා නීත්‍ය නියෝජිතයන් විසින් එය සංවිධානය කෙරේ. එම උත්සවය නිව්යෝක් එක්සත් ජාතීන්ගේ මූලස්ථානයේදී පැවැත්වේ. මෙම දිනේ ප්‍රවර්තනය එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලය හා යුනෙස්කෝ සංවිධානය සිදු කරයි. විරාමයෙන් අනතුරුව ක්‍රීඩා අපවත් බලාපොරොත්තු වන්න.
නැවතත් ජූනියර් ටයිම්ස් පුවත් විකාශය සමගින් දැන් ක්‍රීඩා පුවත්. පාසල් රග්බි ලීග් තරගාවලියේ පළමු කාණ්ඩයේ 3 සතියේ තරග රැසක් පසුගිය සතියේ පැවැත්වුණා. ගල්කිස්ස ශාන්ත තොමස් විද්‍යාලය සහ මහනුවර කින්සිට් විද්‍යාලය අතර තරගය 28-17ක් ලෙස ගල්කිස්ස ශාන්ත තොමස් විද්‍යාලය කණ්ඩායම ජයග්‍රහණය කළා. පළමු වරදේ 14-10ක් ලෙස ශාන්ත තොමස් විද්‍යාලය කණ්ඩායම ඉදිරියෙන් පසු වුණා. තරගයේ ගල්කිස්ස ශාන්ත තොමස් බිග් ක්ලබ් ක්‍රීඩාංගණයේදී පැවැත්වුණා. ශාන්ත තොමස් විද්‍යාලයේ මහිත් පෙරේරා තරගයේ වීරයා විය. කොළඹ රාජකීය විද්‍යාලය සහ මහනුවර විද්‍යාර්ථ විද්‍යාලය අතර තරගයෙන් ලකුණු 47-3ක් ලෙස රාජකීය විද්‍යාලය කණ්ඩායම විශිෂ්ට ජයක් ලැබුවා. පළමුවරදේ 26.0ක් ලෙස රාජකීය කණ්ඩායම ඉදිරියෙන් සිටියා. දෙවන අරදේදී ඩ්‍රොප් ගෝලයක් මගින් විද්‍යාර්ථ කණ්ඩායම ලකුණු 3ක් ලබා ගත්තා. තරගයේ පැවැතුනේ රාජකීය විද්‍යාලයේ ක්‍රීඩා පරිශ්‍රයේදී. තරගයේ වීරයා රාජකීය විද්‍යාලයේ දුර්ජය ගමනායක. කොළඹ සහිරා විද්‍යාලයේ සහ ගල්කිස්ස විද්‍යා විද්‍යාලය අතර තරගය ලකුණු 24-8ක් ලෙස සහිරා විද්‍යාලයේ කණ්ඩායම ජය ලබා ගත්තා. පළමුවරදේ 19.3ක් ලෙස සහිරා විද්‍යාලයේ කණ්ඩායම ඉදිරියෙන් සිටියා. තරගයේ සහිරා විද්‍යාලයේ ක්‍රීඩාංගණයේදී පැවැත්තුණා. සහිරා විද්‍යාලයේ මොහොමඩ් සයිෆ් තරගයේ වීරයා වුණා. කොළඹ ඩීඑස් සේනානායක විද්‍යාලයේ සහ බොරැල්ල වෙස්ලි විද්‍යාලය අතර තරගෙන් ලකුණු 29-20ක් ලෙස ඩීඑස් සේනානායක විද්‍යාලය කණ්ඩායම ජය හිමි කරගත්තා. තරගයේ පළමු වරතේදී ලකුණු 12-3ක් ලෙස ඩීඑස් සේනානායක විද්‍යාලය කණ්ඩායම ඉදිරියෙන් සිටියා. දෙවන අරතේදී වෙස්ලි කණ්ඩායම ආක්‍රමණශීලීව තම දක්ෂතා පෙන්නුම් කළා. තරගයේ පැවැතුනේ රාජකීය විද්‍යාලයේ ක්‍රීඩා පරිශ්‍රයේදී. තරගයේ වීරයා ඩීඑස් සේනානායක විද්‍යාලයේ ජයතුරු රාජරත්නයි. කොළඹ ශාන්ත පීතර විද්‍යාලයේ සහ මහනුවර ධර්මරාජ විද්‍යාලය අතර තරගය මහනුවර බෝගම්බර ක්‍රීඩාංගණයේදී පැවැතුණා. ලකුණු 34-7ක් ලෙස ශාන්ත පීතර විද්‍යාලය කණ්ඩායම තරගයේ ජය වාර්තා කළා. ශාන්ත පීතර විද්‍යාලය කණ්ඩායම මුල සිට ආක්‍රමණශීලී ලෙස ක්‍රීඩා කළ අතර තරගයේ පළමු අර්ධයේදී ලකුණු 22.0ක් ලෙස ශාන්ත පීතර විද්‍යාලය කණ්ඩායම ඉදිරියෙන් සිටියා. කොළඹ ඉසිපතන විද්‍යාලයේ සහ ශාන්ත ජෝසප් විද්‍යාලය අතර තරගය 28-18ක් ලෙස ජය ගැනීමට ඉසිපතන විද්‍යාලය කණ්ඩායම සමත් වුණා. ඉසිපතන විද්‍යාලය ලබාගත් ලකුණු 28ට උත්සාහක දිනුම් 4ක් ප්‍රවර්තන එකක් සහ දනුව භාර දෙකක් ද ඇතුළත් වෙනවා. ශාන්ත ජෝසප් විද්‍යාලය ලබාගත් ලකුණු 18ට උත්සාහක දිනුම් 2ක් ප්‍රවර්තන එකක් දනුව භාර දෙකක් අයත් වෙනවා. පළමු වරදේ 10-8ක් ලෙස ඉදිරියෙන් සිටියේ ඉසිපතන විද්‍යාලයයි. තරගයේ CRN FC පිටියේ දීප වැතුණා. යාපනය හින්දු විද්‍යාලය සහ කොළඹ හින්දු විද්‍යාලය අතර පැවති දෙදෙනි ක්‍රිකට් තරගය යාපනය හින්දු විද්‍යාලයේ කණ්ඩායම කඩුලු 9කින් ජයගත්තා. තරගය කොළඹ පි සරවණමුතු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී පැවැත්වුණා. හින්දුන්ගේ මහා සටන ලෙස හඳුන්වන කොළඹ හින්දු විද්‍යාලය සහ යාපනයේ හින්දු විද්‍යාලය අතර පැවැත්වෙන මෙම ක්‍රිකට් තරගය මෙවර පැවැතුනේ 12 වෙනි වරටයි. තරගයේ කාසිවාසි දිනු කොළඹ හින්දු විද්‍යාලය කණ්ඩායම පළමුව ලකුණු රැස් කිරීමට යාපනයේ හින්දු විද්‍යාලය කණ්ඩායමට ඇරයුම් කළා. එහිදී යාපනයේ හින්දු විද්‍යාලය කණ්ඩායමට සියලු දෙනා දැවි රැස් කර ගැනීමට හැකි වුණේ ලකුණු 183ක් පමණයි. අනතුරුව සිය පළමුවෙනිම ආරම්භ කළ කොළඹ හින්දු විද්‍යාලය කණ්ඩායමේ සියලු දෙනා ලකුණු 49ක් තුල දැවි ගියා. අනතුරුව දෙවෙනිනිමද ආරම්භ කළ කොළඹ හින්දු විද්‍යාලය කණ්ඩායමට සියලු දෙනා දැවි රැස් කරගත හැකි වූයේ ලකුණු 170ක් පමණයි. ජයග්‍රහණය සඳහා ලකුණු 37ක් ලබා ගැනීමට පිටියට පිවිසි යාපනයේ හින්දු විද්‍යාලය කණ්ඩායම පන්දු වාර 12යි පන්දු 2කදී 1 අඩුවක් දැවී සිටියේදී ජයග්‍රහී ඉලක්කය පසු කිරීමට සමත් වුණා. තරගයේ වීරයා ලෙස යාපනයේ හින්දු විද්‍යාලයේ කේ පර්ෂිත් සම්මානයට පාත්‍ර වූ අතර හොඳම වීතිකරු සම්මානය කොළඹ හින්දු විද්‍යාලයේ ආර්.ඩී. ලක්ෂණට හිමි වුණා. යාපනයේ හින්දු විද්‍යාලයේ ටී. ගජනාත් හොඳම පන්දු යවන්නා ලෙසත් ටී. ප්‍රේමිකන් හොඳම පන්දු රකින්නා ලෙසත් සම්මානයට පාත්‍ර වුණා. කුරුණෑගල රොයල් ජාත්‍යන්තර පාසල සහ කොළඹ ඒෂියන් ග්‍රම ජාත්‍යන්තර පාසල අතර මහා ක්‍රිකට් තරගය පසුගියදා පැවැත්වුණා. ඒ කොළඹ ඩීඑස් සේනානායක විද්‍යාලයේ ක්‍රීඩා පිටියේදී මුලින් පන්දුවට පහර දුන් ඒෂියන් ග්‍රම ජාත්‍යන්තර පාසල් කණ්ඩායම සියලු දෙනාම දැවි ලකුණු 223ක් රැස් කිරීමට සමත් වුණා. පිළිතුරු ඉනිම ක්‍රීඩා කළ රොයල් ජාත්‍යන්තර පාසල් කණ්ඩායමට සියලු දෙනා දැවි ලබාගත හැකි වූයේ ලකුණු 125ක් පමණයි. ආචාර්ය නිව්ටන් පීරිස් සහ ආචාර්ය තුෂාරි කෝරළගේ අභියෝගතා කුසලාන සඳහා මෙම තරගය පැවැත්වුණා. ජූනියර් ටයිම්ස් පත්‍රිකාශය මින් සමාප්තයි. ලබන සතියේත් නැවත හමු වෙමු.